සුබ දවසක් සියලු දෙනාට. අද අපි කතා කරමු Java web application වල JSP සහ Servlet web.xml එකත් එක්ක භාවිත කරන්නේ කොහොමද කියලා. හරි. ඒක මොකක්ද මේ Servlet එකක් කියන්නේ? Servlet එකක් කියන්නේ මේ Java programming language එකේ තියෙන classes කියලා කියන්න පුළුවන්. හරි. එතකොට මේ web applications කියනවා තියෙනවා. එතකොට මේ Java web applications කියනවානේ. මේ Java web applications වලදී අපි ගොඩක් වෙලාවට servlet කියන එක භාවිත කරනවා. එතකොට මේ servlet technology එකේදී මේ servlet කියනවා. එතකොට මේ servlet class එක අනිවාර්යයෙන් explain කරලා තියෙනවානේ මේ servlet එකේ life cycle එකට අදාළ methods භාවිත වෙනවා. එතකොට මේ HTTP request වලදී request කරන methods තියෙනවා. එතකොට මම ඊට කලින් වීඩියෝ එකත් මේ ගැන කතා කරලා තියෙනවා. එතකොට get කියලා method එකක් තියෙනවා. මේ get කියන method එක තමයි දැන් අපි සාමාන්‍යයෙන් website එකකට එහෙම යන්න අපි Google එකට යනවා නම් www.google.com කියලා type කරලා enter key එක press කරද්දී එතකොට මේ get request එකක් තමයි යන්නේ. එතකොට මේ servlet HTTP servlet කියන class එකක් තියෙනවා. මේ HTTP servlet class එකේදී do get සහ do post කියලා method තියෙනවා. ඒ වගේම මේ do get කියන method එක භාවිත කරලා අපිට get request එකක් handle කරගන්න පුළුවන්. හරි, අපි බලමු මේ servlet hierarchy කොහොමද එන්නේ කියලා. එතකොට මේ අපිට සාමාන්‍ය Java class එකක් හදලා ඒ class එකට මේ HTTP servlet කියන class එක extend කරන්න පුළුවන්. එතකොට මේ HTTP servlet කියන class එකට generic servlet කියන එක extend වෙලා තියෙන්නේ. ඒ වගේම මේ generic servlet කියන class එකට implement වෙලා තියෙනවා මෙන්න මේ interfaces servlet complete serialization කියන interfaces. එතකොට මේ generic servlet කියන class එක මේ object කියන class එකට extend වෙලා තියෙන default. හරි, එතකොට දැන් අපි servlet එකක් කියන්නේ මොන වගේ දෙයක්ද කියලා කතා කරන්නේ. මොන වගේ එකක්ද කියලා කතා කරන්නේ. අපි බලමු JSP එකක් කියන්නේ මොකක්ද කියලා. එතකොට JSP කියන්නේ Java server page කියන එක තමයි. හරි, එතකොට මේ Java server page කියන එක develop කරලා තියෙන්නේ programmersලට ගොඩක් මේ Java web application develop කරද්දී ගොඩක් පහසු වෙන්න තමයි මේක මේ develop කරලා තියෙන්නේ. ඒතර මේ JSP කියන technology එකේදී මේ JSP එකක් බවට පත් කරලා තියෙන්නේ servlet එකක්ම තමයි. කියන්නේ අපි කලින් කතා කරපු servlet technology එකම තමයි. හැබැයි මේකෙදී යම්කිසි වෙනස්කම් වගේක් තියෙනවා. අපි මෙහෙම ගත්තොත් අපිට දැන් servlet එකකදී අපිට direct HTML tags භාවිත කරන්න බෑ. එතකොට හැබැයි JSP එකකදී අපිට direct HTML tags භාවිත කරන්න පුළුවන්. ඒ වගේම Java language එකත් භාවිත කරන්න පුළුවන්. අපි ඉස්සරහට examples බලමු. හරි, එතකොට මේ JSP එකකදී use කරලා තියෙන codes ටිකක examples ටිකක් තියෙන්නේ. හරි, මෙතනදී ඔයාලට පේනවා ඇති මේ HTML tags භාවිත කරලා තියෙනවා. එතකොට මේ body head එකක් body එකක් එහෙම භාවිත කරලා තියෙනවා. h1 එකක් භාවිත කරලා තියෙනවා. එතකොට මේ JSP එකේ මේ විදිහට HTML අපිට භාවිත කරන්න පුළුවන්. ඒ වගේම මේ JSP එකදී අපිට පුළුවන් මෙන්න මේ scriptlet කියලා මේකට කියන්නේ scriptlet කියලා. එතකොට මේ scriptlet එකක් ඇතුළේදී අපිට පුළුවන් මේ Java code භාවිත කරන්න. ඒ කියන්නේ දැන් මෙතනදී මේ කරලා තියෙන්නේ මේ int කියන data type එකෙන් num කියන variable name එකෙන් මෙතනදී මේ 10 සහ 15 එකතු කරලා මේ num කියන variable එකට assign කරලා තියෙනවා. එතකොට මේ HTML body කියන tag එක ඇතුළේ තමයි මේක කරලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති.
ඊට පස්සේ මෙතනදී h1 එකක් තියෙනවා hello world කියලා. ඊට පස්සේ තව h1 එකකදී මෙතනදී මේ කියලා තියෙනවා ආයේ මේ scriptlet tag දෙකක් දාලා ඒ scriptlet tag එක ඇතුලේ මේ කියලා තියෙනවා මේ equal එකෙන් කියලා කියන්නේ මේ නම් කියන එක මෙතනට print කරනවා වගේ කියලා හිතන්නකෝ. හරි. එතකොට දැන් මෙතනදී මේ කෝඩ් එක අපි output එක බැලුවොත් output එකේ මුලින්ම hello world කියලා ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ 25 කියලා print වෙලා තියෙනවා. එතකොට මේ දෙකම h1 දෙකක් මේ 10 සහ 15 එකට එකතු වුණාම 10යි 15යි එකතු වුණාම එන ආන්සර් එක තමයි 25. එතකොට අපිට මේ විදිහට Java codings මේ JSP එකක් ඇතුලේ හරිම පහසුවෙන් භාවිතා කරන්න පුළුවන්. හරි. එතකොට අපි දැන් බලමු මේ web.xml කියන්නේ මොකක්ද කියලා. එතකොට මේ web application එකක් හදද්දී Java වලින් අපිට පුළුවන් මේ standard deployment descriptor කියලා ෆයිල් එකක් හදන්න. එතකොට ඒක name එක ඔටෝම හැදෙන්නේ web.xml කියලා. එතකොට මේ web.xml එකේදී අපිට මේ servlet වල URL map කරන්න, එතකොට මේ JSP වල URL map කරන්න, ඒ වගේ දේවල් අපිට මේ web.xml කියන එකේදී කරන්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ මේ web application එක මේ web page කියන folder එක ඇතුලේ මෙන්න මේ web-inf කියලා folder එක තියෙනවා. ඒ folder එක ඇතුලේ තමයි මේ web.xml කියන ෆයිල් එක තියෙන්නේ. හරි. එතකොට මේ web.xml එකේදී servlet එකක් map කරලා තියෙන විදිහ තමයි මෙතනදී තියෙන්නේ. හරි. මෙතන බලන්න මෙතන මේ servlet කියලා tag එකක් තියෙනවා. මේ XML තමයි මේ XML වලින් තමයි මේ map කරලා තියෙන්නේ. මේ servlet කියන tag එක ඇතුලේදී servlet name කියන tag එකක් දාලා ඒ name එකේදී servlet එකේ name එක දීලා තියෙනවා. ඒ වගේම ඊට පස්සේ tag එක close කරලා තියෙනවා. ඊට පස්සේ servlet class කියලා tag එකක් තියෙනවා. ඒ tag එකේදී මේ servlet එක තියෙන package එක සහ ඒ servlet එකේ name එක තමයි මෙතනදී class name එක තමයි මෙතන දීලා තියෙන්නේ. ඒතර මේ controller කියන package එකේ x කියන servlet එක කියලා මෙතනදී කියලා තියෙනවා. ඊට පස්සේ මේ controller කියන package එකේ x කියන servlet එක මෙන්න මේ a කියන servlet name එකෙන් මෙතනදී හඳුන්වලා දීලා තියෙනවා. ඊට පස්සේ මේ servlet mapping කියලා වෙනම tab එකක් ඇතුලේ අපි කියලා තියෙනවා servlet එකේ name එක. එතකොට servlet name කියලා කියන්නේ මෙන්න මේ මෙතන තියෙන name එක තමයි. හරි. එතකොට මෙතන a කියලා තියෙනවා. ඊට පස්සේ කියලා තියෙනවා URL pattern කියලා /abc කියලා. එතකොට අපි මේ servlet එක execute වෙන්න නම් අපි මෙන්න මේ URL එකෙන් තමයි servlet එක execute කරන්න ඕනේ. ඒ උදාහරණයක් විදිහට ගත්තොත් අපි මෙතනදී http://localhost:8080/webapplication5 කියලා මෙතන මේ slash කියලා මේ abc කියලා මෙන්න මේ servlet එකේ URL pattern එක තමයි භාවිත කරලා තියෙන්නේ. හරි. එතකොට මේ විදිහට මේ web.xml එකේ අපිට මේ විදිහට map කරන විදිහටම අපිට තව ක්‍රමයක් තියෙනවා annotation mapping කියන. එතකොට මේක අලුත් ටෙක්නොලොජි එකක්. මේක මේ servlet API 3.0 වලින් තමයි මේක introduce කරලා දීලා තියෙන්නේ. එතකොට මේ annotation mapping වලදී අපි annotation mapping කරනවා නම් අපිට මේ web.xml එකේදී mapping කරන්න අවශ්‍ය නැහැ. එතකොට මේ තියෙන්නේ මේ annotation mapping කරපු අවස්ථාව. එතකොට මේ servlet එකක් තියෙන්නේ මේ a කියන servlet name එක යටතේ මේ http servlet කියන class එක extend කරලා තියෙනවා පේනවා ඔයාලට. හරි. එතකොට මෙතනදී මේ මෙතන උඩින් තියෙනවා @web_servlet කියලා annotation එකක් දාලා ඒ annotation එකේදී මේ servlet එකේ name එක දීලා තියෙනවා. ඒ වගේම මෙතන URL pattern එක දීලා තියෙනවා. එතකොට මේ URL pattern එක දීලා තියෙන්නේ /a කියලා. හරි. එතකොට අපි මේ servlet එක execute කරන්න මෙන්න මේ විදිහට http://localhost:8080/webapplication5/a කියලා මෙන්න මේ URL pattern එක දෙන්න ඕනේ. එතකොට තමයි මේ servlet එක execute වෙන්නේ.
හරි. එතකොට මේ web.xml එකේදී JSP එකක් map කරන්නේ කොහොමද කියලා තමයි මේ කෝඩ් එකේ තියෙන්නේ. හරි. JSP එකක් map කරද්දී අපිට මෙතන servlet කියලා tag එකක් තියෙනවා. servlet tag එකේදී අපි servlet name එක දෙනවා. servlet name එක දැන් අපි මෙතන දීලා තියෙන index කියලා. ඊට පස්සේ JSP file කියලා tag එකක් තියෙනවා. මේ JSP file කියන tag එක ඇතුලේදී index.jsp කියලා ඒ JSP file එකේ නම තමයි දෙන්නේ. ඊට පස්සේ servlet mapping කියලා අර කලින් servlet එක map කරපු විදිහටම servlet name කියලා මෙතනදී දුන්න මේ නම index කියලා දීලා තියෙනවා. ඒ වගේම URL pattern එක index.xyz කියලා දීලා තියෙනවා. එතකොට මේ /index.xyz කියන URL pattern එක දුන්නොත් තමයි මේ JSP එක වැඩ කරන්නේ. හරි. එතකොට අපි මෙන්න මේ විදිහට තමයි URL pattern එක දෙන්න ඕනේ. http://localhost 8080/webapplication5/index.xyz මේ විදිහට දුන්නාම මේ JSP එක execute වෙනවා. හරි. මම හිතන්නේ ඔයාලට දැන් මේ servlet සහ JSP ගැන සහ web.xml එකෙන් මේක map කරන විදිය ගැන යම්කිසි idea එකක් එන්න ඇති කියලා. හරි. අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු. බොහොම ස්තුතියි සියලු දෙනාට.